මම මට ෆයිනල් ඩිසිෂන් එක ආවේ නෑ. ඒක වාසනාව මුට්ටියද? ඔව් සර්, සර් මේ අවස්ථාව මිස් කරගත්තනේ. ඒ තමයි අවස්ථාවක් හැමෝටම තියෙන්නේ නේ. ඔව් බලන්න එතුමන් අවස්ථාව ගන්න නැතුව තමන්ගේ ශිෂ්‍යන්ට අවස්ථාව දීලා ඒ සතුට ආත්මීය සතුටක් බවට පත් කරගත්තා ඔබතුමන්. ඔබතුමන් වගේ මේ රටේ දිදුලන වැජඹෙන අධ්‍යාපන ක්‍රමයේ නිර්මාතෘවරයෙක් ලෙස සිසුන්ට දැනුම ආකල්ප කුසලතා වර්ධනය කරගෙන මේ ලොව ජය ගැනීමට ජාත්‍යන්තරයේ ජය ගැනීමට උත්සුක වෙන ඔබතුමන්ට යෙහෙන් වැජඹේවා, චිරාත් කාලයක් මේ ආයතනය වැජඹේවා කියන සුභාශිංසන එක්කාසු කරනවා. සතුටුයි අපගේ සභාපතිතුමනි. එත තව මොනවා හරි කියන්න තියෙනවා ඔබතුමාට? ඔව් විසුද්ධි අපි තරඟකාරයත් එක්ක පොඩ්ඩක් කතා කරමු බලන්න. ඔව්. සභාපතිතුමා මොනවා හරි මම අහන්නට වඩා පොඩ්ඩක් ඔබතුමා අහන්න. මොකද්ද මැච් එකේ ගේම් එකේ? Psychology Counseling B7. Psychology. Dambulla. අවුරුදු ඉස්සර ගෙනියන කැම්පස් එක පළවෙනි පාර. නෑ සර්. නෑ. යමු. කලින් කට්ටිය නම් පොඩ්ඩක් බලන් හිටියේ තව බලන්න මොකද යන්නේ. පරමේශ්වර මහත්තයා නේ. දඹුල්ලේ ඉඳන් මෙහෙට මේ ඇවිල්ලා අවුරුදු යනවා. රැකියාවක් කරන ගමන්ද මේක කරන්නේ? නෑ සර්, මේ ඩිප්ලෝමා තව ඩිප්ලෝමා දෙකක් හදාගෙන. කොච්චර කාලද මම තව සෙමෙස්ටර් එක ඉවර. ආ හොඳයි. බොහොම ස්තුතියි. ඉතින් සභාපතිතුමාගේ ඉදිරියේ තමයි ඔය තරගය අවසන් වුණේ. ඔබතුමාගේ සම්ප්‍රාර්ථීය සනිටුහන් කරමින් ඒ ස්ථානයට පැමිණීම ප්‍රතාපයක් ඉන්ද්‍රඛීලයක් වගේ ඉදිරියේ එල්පි ආයතනය දිනෙන් දින දුර අලන්නට කටයුතු කරන ගරු සභාපතිතුමනි ඔබතුමාන්ට බෙහෙවින්ම ස්තුතියි. අපි ඔබතුමාන් මේ පරිසරය තුළ ඉඳිමින් ඉන්න අවස්ථාව තුළ තවත් තරගයක් ආරම්භ කිරීමට සූදානම් වෙනවා. ඊළඟ තරගය අපි මොකද්ද?.